උපාධිය සමත් වුණත් එක්කම මට පෞද්ගලික ආයතනයක රැකියාවක් ලැබුණා. මුල් කාලෙදි බස් එකේ තද්ද වෙලා පොඩි වෙලා තමයි රැකියාවට ගියේ. රැකියාවේ උසස් වීම එක්කම මගේ ජීවන මට්ටමත් උසස් වුණා. අද වගේ මෙහෙට කාටවත් අතනපා ජීවත් වෙන්න හොඳම ක්‍රමය මට හමු වුණා. හිතට බරක් නැති අතේ මුදල් නැති ජීවිතේ අනන්තය ශ්‍රී ලංකාවේ අසම සම විශ්‍රාම සැලසුම BOC Infinity සමදාමත් පෙරදාමෙන්